ගතවු මාස කිහිපය තුළ මෙරටින් මැලේරියා රෝගීන් 18 දෙනෙකු වාර්තා වී ඇතැයි මැලේරියා මර්ධන ව්‍යාපාරය පවසනවා. එහි අධ්‍යක්ෂ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පැවසුවේ එම රෝගීන් අතර ශ්‍රී ලාංකිකයින් මෙන්ම විදේශිකයින්ද වන බවයි. විශේෂයෙන් ඉන්දියාව ප්‍රධාන දකුණු ආසියානු රටවලින් පැමිණෙන විදේශිකයින්ගෙන් මැලේරියා රෝගීන් වාර්තා වී ඇති බව ඔහු සඳහන් කළා. 2015 වසරේ 36 දෙනෙක් වාර්තා වෙලා 2016 වසරේ 42ක් වාර්තා වුණා. මේ අවුරුද්දේ මේ වන විට 18 දෙනෙක් වාර්තා වෙලා තියෙනවා. මේ රෝගීන් අතර ශ්‍රී ලාංකිකයින් පිටට ගොස් මේ රෝගය රැගෙන එන අවස්ථාවල් තියෙනවා. විදේශිකයින් මේ රටට මේක රැගෙන එන අවස්ථා තියෙනවා. ඒකින් ශ්‍රී ලාංකිකයින් ගත්තහම ව්‍යාපාරික කටයුතු සඳහා ඉන්දියාව සහ දකුණු ආසිය රටවල්වලට අප්‍රිකාවටත් යන අයත් වන්දනා සහ විනෝද ගමන් සඳහා මේ රටවල්වලට යන අයත් මෙරට පැමිණෙන විදේශිකයින්ගෙන් සංචාරකයන් යම් ප්‍රමාණයකට ගමනට ශ්‍රමිකයින් ඉන්නවා මයිග්‍රන්ට් වර්කර්ස් හැටියට විශේෂයෙන්ම දකුණු ආසියාවෙන් පැමිණෙන පුද්ගලයන් අතර මේ රෝගය තියෙනවා ඉන්දියාව ප්‍රධාන වශයෙන් ඒ වගේම තමයි විවිධ ව්‍යාපෘති සඳහා චීන ජාතිකයන් පැමිණෙනවා ඒ අය බොහෝ වෙලාවට මේ රෝගය රැගෙන ඉන්නේ චීනෙන් නෙවෙයි නමුත් විවිධ ව්‍යාපෘති සඳහා අප්‍රිකාන් රටවල්වල සේවය කරලා ලංකාවට නැවත ආනමාරු වශයෙන් වාගේ මේ රටට පැමිණෙන අය තමයි මේ රෝගය රැගෙන ඇවිල්ලා